2500 ඒවත් සාමාන්‍ය ටිකක් සෑහෙන්න අනිත් තැන් වලට සාපේක්ෂව ටිකක් වැඩියෙන් හොඳට ඇහෙනවා. ඒ වගේ. තේරෙනවනේ කියන්නේ? හරි. එතකොට ඕක කියව ගන්න එහෙමයි. පිටු අංක 65ට එන්න, පිටු අංක 65 කියව ගන්න විදිය තේරුම් ගන්න. සර් ඒක නම් ගාල්ලටත් ඇහුණවලු. එහෙනම් වැරදීමක්. හරිද? ඊළඟට එලාම් එකට ගෙදර අනිත් අය නම් ඇහැරෙනවා. එලාම් කියන්නේ ඔය දැන් මාත් එක්ක පාඩම් කරපු එකෙක් හිටියා මේ මං බෝඩ් වෙලා හිටියා කොළඹ ඒ ලෙවල් කරන කාලේට චුට්ටක් කලින්. ඒ ලෙවල් කරන කාලේ තමයි ඒ ලෙවල් කරන මුල් කාලේ. දැන් මං බෝඩ් වෙලා ඉන්න කාමරේ තුන් දෙනෙක් ඉන්නවා. මට එහා පැත්තේ කාමරෙත් ඔහොම තියෙනවා. හරිද? බිත්තියකින් ඒක වෙන් වෙන්නේ. එහා පැත්තේ කාගේ දැන් ඌට මට මේ කාමරේ මේකට යන්න බෑ, දොරක් මුකුත් නෑ, කිසිම විදියක් නෑ අරකට ඇක්සස් කරන්න. ඒකට වෙනම එළියෙන් තියෙන දොරවල් එහෙම. අපිට උන්ව පේන්නේවත් නෑ. මේ මං නිදියන්නේ මේ කාමරේ මේ පැත්තට ඔළුව දාගෙන, හරිද? එහෙම අනිත් තැන් වල කට්ටිය ඉන්නවනේ. එතකොට මේ පැත්ත කාමරේ එකෙක් ඉන්නවා, ඌට පාඩම් කරන්න පට්ට ඕනකමක් තියෙනවා. හැබැයි ඌ පාඩම් කරන්නේ නෑ. හරිද? ඌට පාඩම් කරන්න කොච්චර ඕනකමක් තියෙනවා නම් කියනවා නම් ඌ නිදියන්න කලින් තුනට එලාම් එකක් තියෙනවා. හරිද? පට්ට සද්දයක් ඇහෙන එලාම් එකක්. ඒ කාමරේ ඌ විතරයි ඉන්නේ, අනිත් උන් ඉන්නවා. ඒ උන් සාමාන්‍යයෙන් අර එන්නේ, ඒ කියන්නේ ඌ බෝඩිමේ නෑ ගොඩක් වෙලාවට. උන් මූ තමයි ගොඩක් වෙලාවට ඉන්නේ. ඌ තුනට එලාම් එකක් තියෙනවා. අපි කොහොමඩත්ම තුනට හැරෙන්නේ නෑ, පහට හයට හතට විතර තමයි පහට හයට හැරෙන්නේ. එතකොට මූට පාඩම් කරන්න තියෙන ඕනකමට මූ තුනට පට්ට සද්දයක් තියෙන එලාම් එක තියෙන නිදිය ගන්නවා. එලාම් එක මෙතන තියෙන්නේ. හරිද? මේ එලාම් එක තුනේ ඉඳන් වදිනවා, මූ ඇහැරෙන්නේ නෑ, මේ කාමරේ උන්ට නිදිය ගන්න වෙන්න. මේ තුනට අපි කාමරේ ගානට අපේ උන් උඩ ගිහිල්ලා හැරෙනවා. උන්ට එලාම් එක ඔෆ් කරගන්න විදියකුත් නෑ. අනිත් කාමරේට යන්න විදියක් නෑනේ. තුනේ ඉඳන් එලාම් එක වදිනවා. පස්සේ අපි තුනට අපේ ජීවිතේ පටන් ගන්න තීරණය කරා. කියන්නේ මූ ඇහැරෙන්නේ නෑ, මලාට උඩ දොරට ගහලා නෙමෙයි, උට ගැහුවත් ගිහිල්ලා ඌ ඇහැරෙන්නේ නෑ. එලාම් එකට හැරෙන්නේ නෑ. මේ එලාම් එක අපේ කාමරේ උඩ නිදිය ගන්න දෙන්නේ නෑ. අපේ ජීවිත වෙනස් වුණා ඊට පස්සේ. අපි තුනට හැරිලා සාමාන්‍යයෙන් අටට විතර නිදිය ගන්න දවස වෙනස් කරගත්තා ඌ නිසා. ඌට කිව්වට ඌ හරි හරි බං මං හැරිලා ඕක ඔෆ් කරනවා හැමදාම කියලා ඌ කියනවා. ඌ කවදාවත් ඒකට හැරෙන්නෙත් නෑ. ඌ කවදාවත් පාඩම් කරන්නෙත් නෑ. ඊට පස්සේ අපි ඒ පාඩම් කරන්නෙ පුරුදු වුණා උදේ හැරිලා ඒකෙන්. මට එලාම් ගැන තියෙන හොඳම මතකය. මොකද ඌ ළඟ තිබ්බේ අර එහෙම සංඛ්‍යාතයක් තියෙන එලාම් එකක්. අර කන අස්සෙන් යනවා හොඳට ගානට. එතකොට හරි මේකේ තියෙන.